Zombie apocalypse. iPhone කියලා පිළිගන්නවා Geeks on YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවාලා හැම කෙනෙක්ම. ඔන්න ඉතින් අද වීඩියෝ අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඇවිත් ඉන්නේ සති කීපයකට පස්සේ කොහොමද වාගේ YouTube videos වල එන නැත්නම් YouTube එකට දාන්න ඉන්න games videos වලට Facebook videos වලට 3D animation එකක් එහෙම නැත්නම් video intro එකක් හදාගන්න කියලා. ඉතින් මේකට අපි කිසිම software එකක් පාවිච්චි කරන්නේ නැහැ. Google Chrome browser එක විතරයි පාවිච්චි කරන්නේ. ඉතින් මම මේ ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. වැඩි කතා කරන්න නැතුව යමු අපි වීඩියෝ එකට. වීඩියෝට යන කලින් තව දෙයක් කියන්න ඕනේ. ඔයාලා තාමත් අපේ Geeks on YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අපි දාන videos වල notification එකක් වත් ගාවටම ගෙන ගන්න bell icon එක click කරන්න. වීඩියෝ එක බලන්න කලින් ඔයාගේ නොදන්න යාළුවන්ට මේ වීඩියෝ වැදගත් වෙයි කියලා හිතනවනම් දැම්ම share කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවනම් දැම්ම like කරන්න. ඉතින් වැඩි කතා කරන්න නැතුව යමු අපේ වීඩියෝ එකට. වීඩියෝ එක කතා කරමු මේ හැම දෙයක් ගැන. හරි මුලින්ම කරන්න ඕනේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න එක. වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගත්තට පස්සේ ඔයා සර්ච් කරන්න ඕනේ www.fansite.com කියලා. ඉතින් මම මේ විදිහට සර්ච් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට මෙතන වීඩියෝ එඩිට් කරන්න වෙනම ඔප්ෂන් තියෙනවා. මම ඒ ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයා මෙතනින් පහළට යද්දී ඉන්ට්‍රෝස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ඉන්ට්‍රෝස් හරියන්නේ නැත්නම් මෙතන මම ක්ලික් කරලා තවත් ඉන්ට්‍රෝස් බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මෙතන බලා ගන්න පුළුවන් trending latest top A level වල තියෙන ඒවා. මෙතන පල්ලෙහාට ගියාට පස්සේ තවත් ගොඩක් ඒවා බලා ගන්න පුළුවන් games, vlogs, tech මේ හැම දෙයකටම මම දැනට මේකට මේ ටෙම්ප්ලේට් එක තෝරගන්නවා. ඉතින් මම ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් මේ වගේ ප්ලේස් එකකට තමයි ඔයා එන්නේ. මෙතන open in clip මේක කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ වගේ එඩිටර් එකකට වැටෙනවා. මේක ලෝඩින් කියලා තමයි ඔයගොල්ලන්ට මුලින්ම පෙන්නන්නේ. මොකද අපේ එඩිටර් එක ලොකුයි මේක ගොඩක් ලෝඩ් වෙන්න ඕනේ. අනික මේක කරන්නේ අපි ඔන්ලයින්. ඊට පස්සේ ඔයාලට මෙතන ඇහැක වගේ අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා බලා ගන්න පුළුවන් ඔයාලගේ view එක කොහොමද පේන්නේ කියලා. ඉතින් මම මේ ප්ලේ කරන්න තියෙන බටන් එක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්න ඕගොල්ලන්ට. Zombie apocalypse. හරි මම මේක මේ විදිහට ස්ටොප් කරගෙන මේක අපේ නම්මට හදන්න ඕන ඉඳන් මෙතන ඔබ්ජෙක්ට් කියලා අයිකන් එකක් තියෙනවා පුංචි කියුබ් එකක් වගේ. මම ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. හරි ඒ ක්ලික් කරගත්ත පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මෙතන your කියලා එකක් තියෙනවා group your කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්නම් text කියන එක උඩ. මම මෙතන ටයිප් කරගන්නවා geek කියලා. ඒකලා එන්ටර් කරගන්නවා. ඊට පස්සේ මම ආයෙත් ඒකට යටින් තියෙන your කියන එක උඩ එකපාරක් ක්ලික් කරගෙන එතනක් දෙනවා geek කියලා. එන්ටර් කරගන්නවා. ඒකලා මම තව චුට්ටක් පල්ලෙහාට යන්නම්. ඊට පස්සේ මෙතන group name කියන එක බලා ගන්න පුළුවන්. මේකේ name කියන්නේ අපි කලින් දැකපු එකේ යට තිබ්බ එක. ඒ කියන්නේ your කියන එකට යටින් තියෙන එක. මම ඒක උඩත් එකපාරක් ක්ලික් කරගෙන මෙතන name කියන එකට Sony කියලා ක්ලික් කරගන්නවා. Sony කියලා ටයිප් කරගන්නවා. එන්ටර් කරගන්නවා. අනිත් එකේ ඒ විදිහටම හරි ඔයගොල්ලන්ට දැන් පුළුවන් මේක ප්ලේ කරලා බලන්න. Zombie apocalypse. මෙතන මේක විතරක් නෙමෙයි කරන්න පුළුවන්. තව වීඩියෝ වෙනම ඇඩ් කර හැකි. ඒත් එක වෙනම zone background zone ඇඩ් කර හැකි. ඒ වගේම තව වෙනම pictures ඇඩ් කර හැකි. ඒවා ඕන් ඒ ගැන මම කියන්නේ නැහැ. ඒ ගැන ඔයාලට ඕන් නම් YouTube එකෙන් search කරලා වෙනම ඒ ගැන try කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ දැන් අපි හැදුවට මදි මේක අපි download කරගන්න ඕනේ. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් download කරන icon එකක්. ඒක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ මේ වගේ place එකක් කරනවා download your video කියලා. ඒකෙන් මෙතන balance කියන එක උඩ click කරගෙන good quality දෙනවා මම. මේක මේ විදිහටම තියාගෙන start video render කියන එක උඩ click කරගන්නවා. හරි මේ විදිහට අපිට මේක export වෙනවා බලා ගන්න පුළුවන්. හරි
හරි වීඩියෝ එක දැන් රෙන්ඩර් වෙලා ඉවරයි. ඊට පස්සේ මෙතන තියෙනවා download your video කියලා. ඉතින් මම ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්නම්. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන return to editor කියන එකට. ඒ කියන්නේ කලින් අපි edit කරපු place එකට යන්න පුළුවන්. ඉතින් මම දැන් download කරන හින්දා දැන් download your video කියන එක උඩ පාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපේ වීඩියෝ මේ විදිහට download වෙනවා බලා ගන්න පුළුවන්. වීඩියෝ එක දැන් download වෙලා ඉවරයි. මම ඔයාලට පෙන්නන්නම් මගේ download file එකට ගිහිල්ලා. Click on Zombie Apocalypse. ඉතින් මම මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා වීඩියෝ ඉන්ට්‍රොස් ගොඩක් හැදුවා. ඉතින් මේ වීඩියෝ ඉන්ට්‍රොස් කොහොමද කියලා බලා ගන්න ඔයාලට අදහසක් ගන්න මම ඩිස්ප්ලේ එකට දැන් මම හදපු වීඩියෝ ඉන්ට්‍රොස් වලින් තව ටිකක් දාන්නම්. ඔයාලට පුළුවන් ඒකත් බලලා ඔයාගේ ඉන්ට්‍රෝ එක හදාගන්නේ කොහොමද මොන වගේ ඉන්ට්‍රෝ එකක්ද ඔයාලට ගැලපෙන්නේ කියලා පුංචි අදහසක් ගන්න. Deixa vir quando chegar perto ele vai deitar, deitar, deitar. Vai perder, perder os pontinhos porque pra ti não seu lugar. Deixa vir quando chegar perto ele vai deitar, deitar, deitar. Vai perder, perder os pontinhos porque pra ti não seu lugar. Olha o gemadão com a skin do cubo. Te deito no Easy go. You decide if you're ever gonna let me know. Yeah, suicide. ඉතින් අද වීඩියෝ අපි කතා කරේ කොහොමද ඔයාගේ වීඩියෝස් වලට ඔයාම තනියෙන් ඔයාගේ වෙබ් බ්‍රවුසර්ස් පාවිච්චි කරලා කොහොමද වීඩියෝ ඉන්ට්‍රෝ හදාගන්න කියලා. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ ගැන? වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අපට ලයික් කරන්න, ඒ වගේම පහලින් කමෙන්ට් කරන්න. අපි ඉස්සරහට ගේන්න ඕන වීඩියෝස් මොනවද? මේ දේවල් හැමදේම පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා තාමත් අපේ Geeks on YouTube channel subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අපි දාන වීඩියෝස් වල notification එකක් ගාවටම ගෙනගන්න bell icon එක click කරන්න. ඉතින් අපි Geeks on මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතන හැමෝටම සුබදවසක්. Tell me pretty lies, look me in the face. Tell me that you love me, even if it's fake.